අද අපි බලමු දැන් සෝෂල් මීඩියා වල ට්‍රෙන්ඩින් එකක් වෙලා තියෙන මෙන්න මේ වගේ වීඩියෝ එකක් ලේසියෙන්ම හදාගන්න කොහොමද කියලා. මේකට ඕනේ අපිට මේ Pikaart වෙබ්සයිට් එක විතරයි. අපි අද වීඩියෝ එකෙන් කතා කරමු මේ වීඩියෝ එකක් ලේසියෙන්ම හදාගන්න කොහොමද කියලා. එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මේකට ඔයාලා මුලින්ම ඔයාලගේ Chrome එක ඕපන් කරගන්න. Chrome එකේ search bar එකේ Pikaart කියලා search කරගන්න. ඔයාලට ඒකේ result එක විදිහට මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. ඕක ඔය පළවෙනිට වෙන Pika කියන කරාම මෙහෙම ඕපන් වෙයි. ඒක ඔයාලා මෙතන sign with Google දෙන්න. ඔයාලගේ Google account එකේ මේක log වෙලා log වුණාම මෙහෙම interface එකක් ඉන්නන්නේ මේකේ. මේකේ ඔයාලට Pika FX බලා ගන්න පුළුවන් ඔය යට. එතන ක්ලික් කරාම ඔයාලට දැන් ට්‍රෙන්ඩින් වෙලා තියෙන FX ටික ඔක්කොම බලා ගන්න පුළුවන්. ඔයාලා ඔකේ එකක් ක්ලික් කරලා ඔතන image කියන තැනට ගිහින් ඔයාලා gallery තියෙන ෆොටෝ එකක් ඇතුළත් කරන්න. ඊට පස්සේ ඔතන FX එකේ නමත් එක්ක එහා පැත්තේ කහපාට background එකේ තරුවක් තියෙනවා ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙහෙම ඒක ජෙනරේට් වෙනවා පෙන්නයි. මේකට අපිට ඉක්මනට කරගන්න ඕන නම් මේකට ගාණක් ගෙවන්න වෙනවා. නැත්නම් ඔටෝ ජෙනරේට් වෙනවා. ඊට පස්සේ අපිට මෙතනින් මේක අපේ ගැලරියට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්.